හායි කඳාන ඉන්න කට්ටියට රසට කන්න ලස්සන ඩේට් එකක් යන්න ප්ලේස් එකක් නැතුව නේද හිටියේ. එහෙනම් මේ වීඩියෝ එක අනිවාර්යෙන්ම බලන්න. අපි මේ ඉන්නේ කොෆි ලව් රෙස්ටෝරන්ට් එකේ. මේක තියෙන්නේ කඳානේ. හොයාගන්න හරිම ලේසි, නිගම්බු මේන් රෝඩ් එකේම තමයි මේ රෙස්ටෝරන්ට් එක තියෙන්නේ. ලස්සනම ඉන්ටීරියර් එකක් තමයි මේක ඇතුළට ගියාම ඔයාලට පේන්නේ. මේ තියෙන්නේ මෙයාලගේ ඩවුන් ෆ්ලෝර් එක. තවත් ෆ්ලෝර් එකකුත් තියෙනවා. හරිම කාම් වයිබ් එකක් තමයි තියෙන්නේ. මම නම් හරිම කැමතියි මෙයාලගේ ඉන්ටීරියර් එකට. ඒ වගේම තමයි මෙයාලගේ මෙනියු එකෙත් ගොඩාක් දේවල් තියෙනවා ඔයාලට තෝරගන්න. අපි මෙයාලගෙන් try කරන්න ගත්තා පැෂන් ෆෘට් ජූස් එකක්, ස්ට්‍රෝබෙරි මිල්ක් ෂේක් එකක්, ඒ වගේම චිකන් චීස් කොත්තු එකක් එක්ක චිකන් නාසි ගුරන් එකක්. ඩ්‍රින්ක්ස් දෙකම ග්ලාසස් පිරෙන්නම දාලා තියෙනවා ලෝභ නැතුව. පැෂන් ෆෘට් ජූස් එක උනේ රුපියල් 490යි, ස්ට්‍රෝබෙරි මිල්ක් ෂේක් එක රුපියල් 690යි. ඒ ගණන් වලට මේ ඩ්‍රින්ක්ස් නම් මට පාඩු නැහැ, ගොඩක් වටිනවා. පැෂන් ෆෘට් ජූස් එක ගැන කිව්වොත් පැණි රස ටිකක් අඩු ජූස් එකක්. ස්ට්‍රෝබෙරි මිල්ක් ෂේක් එක නම් මාරම රසයි, මගේ ආසම එක වුණේ ඒක. චිකන් චීස් කොත්තුවත් ක්‍රීමි ගතියට තිබුණා, මාරම රසයි. ඒක රුපියල් 1250යි වුණේ. දෙන්නෙක්ට වගේ ෂෙයා කරගන්නත් පුළුවන් හොඳට. චිකන් නාසි ගුරන් එකත් රුපියල් 1250යි. මේක චිකන් මික්ස් කරලා නැහැ, චිකන් පීසස් වෙනම එන්නේ. මේකත් හරිම රසට තිබුණ රයිස් එකක්. මේ රෙස්ටොරන්ට් එකේ ඔයාලගේ ස්පෙෂල් ඩේ එකක් සෙලිබ්‍රේට් කරන්නත් පුළුවන් හරිම ලස්සනට. ඒ වගේම තමයි කපල් එකකටත් හොඳටම මැච් වෙනවා කපල් ඩේට් එකකට. එහෙම නැත්නම් සෝලෝ ඩේට් එකකට වුණත් මේ තැන මාර විදියට මැච් වෙනවා. ඒ වගේ ලස්සන ඉන්ටීරියර් එකක් තමයි තියෙන්නේ. එහෙනම් ඔයාලත් ගිහිල්ලා බලන්න. බයි.